සුබ දවසක් වේවා හැමෝටම. ඉතින් මේ ඔයාලා එකතු වෙන්නේ අපේ ෆ්ලෑෂ් පාඩම් මාලාවේ 8 වෙනි එපිසෝඩ් එකත් එක්ක. ඉතින් මේකදී අපි කතා කරන්න යන්නේ තවත් ඇක්ටිවිටි එකක්. ඉතින් ඔයාලට දැනටමත් පේනවා ඇති මොකක්ද අපි කතා කරන්න යන ඇක්ටිවිටි එක කියලා. ඉතින් මෙන්න මේකෙදී අපි පාවිච්චි කරන මාස්ක් එකක්. මාස්ක් එකකින් කොහොමද මෙන්න මේ වැඩේ කරගන්නේ කියන එක අපි ස්ටෙප් බයි ස්ටෙප් බලමු. ඉතින් මම නිව් ඩොකියුමන්ට් එකක් ගන්න මෙන්න මේ විදිහට ෆයිල් නිව් ගිහිල්ලා ඊට පස්සේ මේකත් ඇක්ෂන් ස්ක්‍රිප්ට් 3.0 කියන එකෙන්ම ඩොකියුමන්ට් එක ගන්න. හරි ඊට පස්සේ මම කරන්නේ මෙන්න මේ විදිහට ටෙක්ස්ට් ටූල් එක අරගෙන මට පුළුවන් මගේ නම නැත්නම් කැමති නමක් ලියා ගන්න. ඉතින් මම මෙතන ගිහාන් කියලා ලියනවා. ඊට පස්සේ මම කරන්නේ මේක ට්‍රාන්ස්ෆෝම් ටූල් එකෙන් හරි මෙතනින් මට පුළුවන් size එක වැඩි කරගන්න font size එක characters වල properties panel එකේ කැමති විදිහකට මේකේ size එක වැඩි කරගන්න. හරිද? ඊට පස්සේ මේක right button click කරලා convert to symbol කරන්න. convert to symbol කරද්දී මතක ඇතුව මේකදී type එක movie clip දාගන්න. movie clip දාගන්න නැතුව අපිට මේ වැඩේ කරගන්න බෑ. අනිත් එක මේ registration එක center වලට දාගන්න. හරි. එතකොට ඒ වැඩේ හරි. ඊට පස්සේ මම කරන්නේ මෙන්න මේ විදිහට text layer එක තියෙනවා. මීට උඩින් තව layer එකක් දාගන්න. මම මේකට දාගන්නම් text කියලා. ඊට පස්සේ තව layer එකක් දාගන්නවා. ඒ layer එකට මම දාගන්නවා mask කියලා. mask කියලා නමක් දාගන්නවා. ඊට පස්සේ මම කරන්නේ මෙන්න මේ විදිහට rectangle එක අරගෙන මේකට වෙන color එකක් දාගන්න. මෙන්න මේ විදිහට rectangle එකක් ඇඳ ගන්නවා. මේකේ උසට ඒ කියන්නේ අපේ මේ තියෙන ටෙක්ස්ට් එක වැහෙන්න රෙක්ටැන්ගල් එකක් ඇඳ ගන්නවා. හරිනේ. ඉතින් ඊට පස්සේ මේ රෙක්ටැන්ගල් එක සිලෙක්ට් කරලා මේකත් අපි convert to symbol කරනවා. එතෙන්දී type එක අපි movie clip තමයි පාවිච්චි කරන්නේ. ඊට පස්සේ මම කරන්නේ මෙන්න මේක මේ ටෙක්ස්ට් එක වැහෙන්න මේ shape එක අරගෙන යනවා. ඉතින් අපි දන්න twin එක තමයි මේකට පාවිච්චි කරන්නේ. shape twin එක සමවෙන්න motion twin එක. ඉතින් frames ගන්න කැමති frames ගන්නක් ඔයාට මේක කොච්චර වෙලාවක් යන්න ඕනද කියන එක ඔයා decide කරන්න. මම frames ගන්නම් 48ක් 48ක් කියන තප්පර දෙකක්. ඒකල මෙතනට මම පාවිච්චි කරනවා insert කරනවා frame එක. හරි. අපි මෙන්න මේ විදිහට frame එකක් add කරලා ඊට බලන්න පුළුවන් අපේ text එක අයින් වෙලා ගියා. ඒකට හේතුව තමයි මොකද අපේ මෙන්න මේ frames ගන්න වැඩ කරන්නේ මේ animation එක වැඩ කරන්නේ මේ mask කියන layer එක විතරයි. එතකොට එහෙම වෙලා බෑ. අපි අනිවාර්යෙන් අපේ මේ text එකත් ඒ තප්පර ගානම frames ගානම තියෙන්න ඕනි. ඉතින් මම මෙතන right button click කරලා අවසාන එකේ 48 අර ගත ගානම ගන්න frame එකක් හරි key frame එකක් හරි දාගන්න. මොකද ඒකට කිසි වැඩක් වෙන්නේ නැහැ. ඒක only text එකක්. ඒ නිසා අපි key frame එකක් දාගත්තා frame එකක් දාගත්තා කිසි ප්‍රශ්නයක් නැහැ. මම දැන් ඒකට frame එකක් දාගන්න. එතකොට ඒකත් මෙන්න මේ විදිහට ඇවිල්ලා තියෙනවා. හරිනේ. ඊට පස්සේ මම කරන්නේ මෙන්න මේ විදිහට ආපහු යනවා මගේ mask layer එකට ගිහිල්ලා මම කරන්නේ මේකට twin එක දාගන්නවා. right button click කරලා මම මේකට motion twin එක දාගන්නවා. ඉතින් motion twin එක දාද්දි මෙන්න මේ වගේ message එකක් එනවා. ඒක okay කරන්න. ඊට පස්සේ මම කරන්නේ මේකේ අවසාන frame එක click කරලා keyboard එකේ all button එකත් එක්ක මෙන්න මේ විදිහට අපේ text එක වැහෙනකන් අපේ object එක අරගෙන යනවා. එතකොට පේනවා motion twin එක හරියට ඇඳිලා තියෙනවා. මොකද මෙන්න මේ path එකත් ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ අපි මෙහෙම පස්සට අරගෙන බැලුවොත් අය frames ටික කිසි ප්‍රශ්නයක් නැහැ. අපේ වැඩේ සාර්ථක වෙලා තියෙනවා. එතකොට අපේ අර ඇඳගත්ත shape එකෙන් මෙන්න මේ object එක වැහිලා තියෙනවා. ඉතින් control enter play කරලා බලමු. මෙන්න මේ විදිහට අපේ text එක වැහෙන එක අපිට බලා ගන්න පුළුවන්. හරි. ඊට පස්සේ මම කරන්නේ දැන් මේක අපි කලින් බලපු එක අනුව මේක මෙන්න මේ කොළ පාට එකක් තිබ්බේ නෑනේ. මේ text එක ඇඳෙන විදිහට අපි හදලා තිබ්බේ. ඒකට පුළුවන් මෙන්න මේ කොළ පාට object එක මේ වැහෙන එක අපිට අයින් කරන්න. ඒකට තමයි අපි mask එකක් පාවිච්චි කරන්නේ. ඉතින් මේ mask එකෙන් පුළුවන් අපිට object පේන්නේ නැති වෙන්න අපිට අවශ්‍ය දේවල් කරන්න. අපි mask ගැන ඉස්සරහට තවත් කතා කරමු. දැන්ට අපි බලමු mask එකක් කොහොමද add කරන්න කියලා. ඉතින් මේ layer එක උඩ right button click කරලා මෙතන තියෙනවා mask කියලා.
මෙන්න මේ විදිහට මාස්ක් එකක් දාපුවම අපේ අර ලේ එකට අදාළ ඔක්කොම ටික අයින් වෙලා යනවා. අපේ අර දෙකම එකට මර්ජ් වෙලා තමයි වැඩේ වෙන ටික විතරයි මෙන්න මේ විදිහට පේන්නේ. අපි control enter play කරලා බැලුවා අපිට අර ටෙක්ස්ට් එක අර කොළ පාට box එක එකත් එක්ක සෙට් වෙන තැන විතරයි පේන්නේ. ඒක හරියට අපි අර අකුරෙන් කෑල්ල ටයිප් කරනවා වගේ තමයි. හරිද? ඉතින් ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මේකට අපේ ඒ වැඩේ හරි. දැන් මෙන්න මේ ලියන විදිහට අපිට ඕනි පැන්සලක් දාගන්න. ඉතින් ඒකට මම කරන්නේ new layer එකක් ගන්නවා. ඒකට මම දාගන්නවා pencil කියලා name එක. ඊට පස්සේ මේකේ පළවෙනි frame එකට ගිහිල්ලා import කරගන්නවා. import stage වලට ගිහිල්ලා මේ වගේ png එකක් pencil එක png එකක්. ඒකල්ලා මට පුළුවන් මේක චුට්ටක් මෙහෙම අරගෙන හරියට මේ පැන්සල ඕනි තැන තියාගන්න. හරි. ඊට පස්සේ එතකොට පැන්සල ඒ තැන හරි. ඊට පස්සේ අපි කරන්න ඕනේ දැන් ටෙක්ස්ට් එක තියෙනවා මෙන්න මේ විදිහට. අපේ පැන්සල මෙතන ඉඳන් මෙතනට සාමාන්‍යයෙන් මූව් වෙන විදිහට හදන්න ඕනේ. ඉතින් ওই වැඩේ අපි කරගන්න කොහොමද දන්නවා? මේකට classic twin එක පාවිච්චි කරලා වැඩේ කරගන්න පුළුවන්. මේකට right button click කරලා create classic twin කියලා දාන්න. ඒකලා අවසානයකට ගිහිල්ලා ඒකේ අවසාන frame එකට key frame එකක් add කරගන්නවා. ඊට පස්සේ මම කරන්නේ shift එක ඔබාගෙන මෙන්න මේ පැන්සල මේ විදිහට මෙතනට අරගෙන යනවා. එතකොට අපේ පැන්සල මෙන්න මේ විදිහට move වෙනවා ඒ frame එක තුලදී. control enter ගහලා බලුවා. මෙන්න මේ විදිහට පැන්සලත් අර text එකත් එක්කම යනවා. හැබැයි මට ඕනි මෙන්න මේ ටෙක්ස්ට් එක අර අකුරු ලියන විදිහටම ගන්න. ඉතින් ඕකට මම කරන්නේ අපි අර සමල්ලේ හදාගද්දි කරපු වැඩේ මේකට අපි පාත් එකක් දානවා. ඉතින් මේක උඩ right button click කරලා pencil කියන layer එක උඩ add classic motion guide කියන එක click කරනවා. ඊට පස්සේ මට පුළුවන් මේ brush tool එක අරගෙන මෙන්න මේ විදිහට ටෙක්ස්ට් එකක් ලියන්න. ඉතින් ඒක හරියටම තියෙන්න ඕනේ නැහැ. මෙන්න මේ විදිහට ලියලා බලන්න. ඊට පස්සේ control enter ගහලා බැලුවා අපේ අර ටෙක්ස්ට් එකත් එක්ක වගේ යනවා. හැබැයි ඒක අකුරු වලට පොඩක් පල්ලෙහා මැදින් වගේ තමයි පැන්සලේ ලියන්නේ. ඉතින් ඔකත් අපිට හදාගන්න පුළුවන්. ගන්න free transform tool එක. ඊට පස්සේ අපි මෙන්න මේ විදිහට අපේ pencil tool එක click කරනවා. එතකොට මෙන්න මේ විදිහට අපේ registration point එක තියෙන. එහෙම නැත්නම් center point එක කියලා පාවිච්චි කරනවා. ඉතින් ඒ point එක ගිහිල්ලා තියන්න මෙන්න මේ විදිහට. හරිද? පැන්සලේ ඉස්සරහට ගන්න. ඊට පස්සේ control enter ගහලා බලුවා. පැන්සලේ තුඩෙන් ලියනවා වගේ තියෙනවා. ඉතින් මේක තව චුට්ටක් එහෙම කරගන්න පුළුවන් ඔයාලට. හරි නේද? ඉතින් මෙන්න මේ විදිහට පැන්සලක් ලියවෙනවා හදන්න පුළුවන් ඔයාලට. ඒ වගේ ඉතින් මේ අයිඩියා එක අරගෙන මේක පාවිච්චි කරලා මීට වඩා ගොඩක් ක්‍රියේටිව් දේවල් ඔයාලට කරන්න පුළුවන්. ඉතින් මේක වුණා මේ අකුරු විදිහට නැත්තම් නිකන් මේ විදිහට ඔයාලට කරන්න පුළුවන්. ඉතින් මම ඔයාලට තව එකක් පෙන්නන්නම් මම හදපු ෆයිල් ඕපන් ගිහිල්ලා ඒකේ මේ අකුරු මේ විදිහටම නෙමෙයි තියෙන්නේ චුට්ටක් මෙන්න මේ විදිහට. ඉතින් motion guide එක දාලා අවශ්‍ය විදිහට ඔයාලා හදාගන්න ඔයාලගේ ටෙක්ස්ට් එක. ඉතින් මොනවා ප්‍රශ්න තිබ්බොත් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. මම හිතනවා මේක ඔයාලට ප්‍රයෝජනයක් වෙන්න ඇති කියලා ඔයාලගේ ඉදිරි වැඩ කටයුතු වලට. එහෙනම් හැමෝටම සුබ දවසක්.